ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂාම්බ්‍රෝ YouTube channel එකට. මේ වීඩියෝ එක හරහා මම ඔයාලට පෙන්නන්නේ ඇත්තටම පුදුම හිතන දෙයක්. මේක YouTube කරනකොට YouTube එකේ first page එකේ first ranking ගන්න කොහොමද? මම පටන් ගන්නකොට ඔයාලට example එක පෙන්නනම් මගේම example එක ඔයාලට 100%ක්ම විශ්වාසයක් ඇති වෙන දෙයක්. මම YouTube එකට එනවා. ඔයාලත් එන්නේ මේ එක්කම කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟට ඔයාලා type කරන්න search bar එකේ මම මෙන්න මේ දේ use කරනවා. මම නිකන් type කරනවා best screen කියලා විතර type කරේ. ඒක type කරනකොටම automatically මට එනවා keyword list එක. මම මේ උඩම තියෙනක click කරනවා best screen recorder for Android කියන එක. කවුද ආවේ? ආවේ මගේ channel එක උෂාම්බ්‍රෝ කියලා ආවා. වීඩියෝ එක පෙන්නනවා views 1 ලක්ෂ දැන් මේ වෙනකොට 1000කට වඩා තියෙනවා. හරි. කොහොමද මෙහෙම YouTube එකේ first page එකේ first ranking ගන්නෙ? දැන් අද මේ වීඩියෝ එකෙන් මම කියා දෙන්නේ ඒක හරියටම වීඩියෝ එක ඉවර වෙන තප්පරේ වෙනකම බලන්න ඒ ස්ටෙප් ටික හරියටම follow කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට මේකේ 100%ක්ම සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මගේ channel එකේ ඇත්තටම හැම දෙයක්ම ගෙනාවේ ඔයාලට කිසිම දෙයක් හංගන්න නැතුව. ඉතින් මේකත් ඒ වගේ වීඩියෝ එකක්. ඉතින් අපි මේ වීඩියෝ එක ගත්තාම හරි. දැන් මම මෙනවා මේ වීඩියෝ එකේ මගේ channel එක ඇතුළට ඇවිල්ලා මේ වීඩියෝ එකේ අර title description text එකේ text වලට. හරි. ඔයාලට දැන් පේනවා මගේ මේ වීඩියෝ එක ඇතුළට ආවහම වීඩියෝ එකේ details වල text ටික මම දාපු text ටික. දැන් කවුරුත් මේ text ටික සහ මගේ මේ වීඩියෝ එකේ title description copy paste කරලා දැම්මා කියලා ඔයාලගේ videos rank වෙන්නේ නැහැ. ඒක මතක තියාගන්න. මොකද කෙනෙක්ගේ ඇතුළේ තියෙන data වලින් data වලට වෙනස් වුණොත් විතරයි ඔයාලගේ වීඩියෝ වල දෙයක් වෙන්නේ. එහෙම same දැම්මා කියලා rank වෙන්නේ නැහැ. මම ඒක කලින් උනත් ඔයාලට කියා දීලා තියෙනවා. දැන් ඒකට මෙතනදී වැදගත්ම දේ තමයි ඔයාලට පේනවා මේ tag එකෙන් කියන්නේ මේ keyword එකෙන් keyword එකට number එකක් තියෙනවා 1 1 1 1 2 1 මෙහෙම. ඒ කියන්නේ මේ අදාළ keyword එක type කරොත් ඔයාලා YouTube එකට ඇවිල්ලා මගේ වීඩියෝ එක තමයි එකට පෙන්වන්නේ. ලෝකෙම එකට පෙන්වනවා. Android screen recorder Sinhala. Best Android screen recorder කියලා විතරයි. ඒක powerful keyword එක. මේ keyword එක type කරත් ලෝකෙම අංක එකට පෙන්වනවා. හරිද? ඉතින් මේක කොහොමද කරන්නේ? මේක කරන විදිය ගැන තමයි අද කියා දෙන්නේ. මම ඒකට use කරන්නේ TubeBuddy කියන extension එක TubeBuddy කියන tool එක. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකේ පල්ලෙහා තියෙන description එකේ TubeBuddy කියලා ඒකත් එක්කම link එක තියෙනවා. ඒක click කරපු ගමන් ඔයාලා වරන් එනවා මේ වගේ page එකකට. මේක තමයි page එක. මේ page එකේ install free now කියලා රතු පාට බටන් එකක් තියෙනවා. මේක click කරන්න. ඊළඟට ඔයාලා වරන් එනවා මේ වගේ තැනකට. මේ වගේ තැනකට අරන් ආවම ඔයාලට මෙතන තියෙන add කරගන්න කියලා මෙන්න මෙතන බටන් එක. ඒක click කරන්න මම දැන් already add කරගෙන තියෙන හින්දා මගේ පෙන්නන්නේ නැහැ. මට තියෙන remove කරන්න කියලා. ඔයාලා add කරන්න කියන බටන් එක click කරන් click කරා ගමන් ඔයාලගේ පල්ලෙහා මෙන්න මේ වම් අත පැත්තේ පල්ලෙහා සාමාන්‍ය පොඩි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙයි. ඩවුන්ලෝඩ් වෙලා ඔටෝමැටිකලි ඒක ඇඩ් වෙයි. ඇඩ් වුණාට පස්සේ ඔයාලගේ මෙන්න මේ උඩම පෙන්නයි මෙන්න මෙහෙම රතු පාට TubeBuddy icon එක. ගොඩක් වෙලාවට මෙහෙම පෙන්නනවා. හරි. දැන් ඔයාලා මොකද කරන්න ඕනි? දැන් ඔයාලා කරන්න ඕනි ඔයාලා එන්න YouTube එකට. ඔයාලගේ YouTube normally YouTube එකට එන්න. මම දැන් එන්න නිකන් normally YouTube එකට. හරි. දැන් අපි ඉන්නේ ඔයාලගේ දැන් ඔයාලා ඉන්නේ ඇත්තටම ඔයාලගේ channel එකට. channel එකට ආවට පස්සේ මෙන්න මෙතන මේ TubeBuddy icon එකත් එක්ක වෙලා ඇති TubeBuddy sign in required click here කියලා. මොකද්ද මේක කරන්න ඕනේ? මේක එක සැරයක් click කරන්න. click කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න එහෙම තැනක්. එතන sign in with YouTube කියන එක click කරන්න. එහෙම කරාට පස්සේ ඔයාලගෙන් අහනවා ඔයාලගේ email account එක. ඔයාලගේ මේ channel එක තියෙන email account එක select කරන්න කියලා. මම ඒක select කරනවා. select කරාට පස්සේ ඔයාලගෙන් අහනවා ඔයාලගේ YouTube channel එක මොකක්ද කියලා. ඔයාලගේ YouTube channel එක select කරගන්න කියලා මෙතනදී එනවා. මම මගේ YouTube channel එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට කියනවා මෙතනින් allow දෙන්න කියලා. බය වෙන්න එපා මේක YouTube එකෙන් verified extension එකක් YouTube එකෙන් ඔයාලගේ කිසිම ඔයාලගේ privacy details වලට හානි වෙන්නේ නැහැ. මොකද මේක මම use කරන මේ ලෝකයේ ඔක්කොම ගොඩක් famous YouTubersලා use කරනවා. මම මේක allow දෙනවා. දුන්නට පස්සේ ඔයාලට දැන් පෙන්නයි මෙන්න මෙහෙම. අර කලින් වගේ රතු පාට දිග icon එකක් නැහැ. sign in වෙන්න කියලා. දැන් ඔයාලට කෙලින්ම මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. හරි.
දැන් ඔයාලා කරන්න ඕනේ මේ TubeBuddy කියන මෙන්න මේ icon එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා එන්න ඕනේ පල්ලෙහාට. පල්ලෙහාට ආවහම my account කියන එක ක්ලික් කරලා TubeBuddy dashboard කියන එක එක සැරයක් ක්ලික් කරන්න. හරි. දැන් ඔයාලව අරන් ඇවිල්ලා ඇති මෙන්න මේ වගේ page එකකට. හරි. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ icon එකේ එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ page එකකට යනවා. ඊළඟට ඔයාලට මෙතනදී pro version එකකට අප්ඩේට් කරනවා නම් එහෙමයි starter එහෙමයි legend කියන එකට එහෙමයි. දැන් මෙතනදී අවුරුද්දකට යනවා නම් ඔයාලට 120ක ඩිස්කවුන්ට් එකක් එක්ක ඔයාලා මේක සිලෙක්ට් කරොත් ඩොලර් 33ක් විතර තමයි ඔයාලට අවුරුද්දටම කැපෙන්නේ. මේ තියෙන්නේ ඩොලර් 33 සත 60ක් තමයි කැපෙන්නේ අවුරුද්දටම. හරිද? අවුරුද්දට මෙච්චරයි කැපෙන්නේ. අවුරුද්දෙන් ඔයාලට ඇත්තටම YouTube channel එකක් superiorටම හදලා වීඩියෝස් හොඳට රෑන්ක් කරලා ඔයාලට සුපිරි ගේම් එකක් ගහගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් කරන්න පුළුවන් දෙයක් නේ. ඉතින් හරියට ටෙක්ස්ට් එක වැටෙනවා නම් හරියට description keywords title ටික වැටෙනවා නම් ඔයාලගේ වීඩියෝස් රෑන්ක් කරලා ඔයාලගේ content එක හොඳයි නම් ඔයාලට දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ pro version එක buy කරන්න. pro version එක buy කරාට පස්සේ ඔයාලගේ මේ TubeBuddy icon එක click කරාට පස්සේ ඔයාලට පෙන්නන්නේ දැන් මගේ නමත් එක්ක license එක pro කියලා පෙන්නනවා. ඒ කියන්නේ pro license එක තමයි තියෙන්නේ. හරිද? ඔයාලට ඒක පෙන්වන්න නැත්නම් මෙන්න මේ refresh button එක ඉස්සරහට click කරන්න. ඊට ඔයාලට මේ pro කියන එක start ඒ කියන්නේ මුලින්ම තියෙන තැනේ ඉඳන් pro වෙනකොට තැන වෙනකම්ම අප්ඩේට් එකක් එනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේ TubeBuddy tool එක use කරලා ඔයාලා වීඩියෝ එකක් rank වෙන මට්ටමට text හොයාගන්නේ. text දාගන්නේ කොහොමද? හරි. මුලින්ම ඔයාලගේ YouTube channel එකේ icon එක ඉස්සරහට click කරන්න. click කරාට පස්සේ YouTube studio එකට එන්න. හරි YouTube studio එකට ආවට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන upload video කියන එක ඉස්සරහට click කරන්න. select file කියන එක ඉස්සරහට click කරන්න. ඊට පස්සේ ඔයාලගේ channel එකේ තියෙන video එකක් select කරගන්න. කියන upload කරන video එක select කරගන්න. මම video එකක් select කරගන්නවා. මේ මම නිකන් video හදන්න use කරන footage එකක්. open දෙන්න. ඉතින් video එකක් YouTube එකට හරියටම upload කරන technique ටික මම මගේ වෙනම video එකක් කරලා තියෙනවා. ඒ video එක බලන්න මම card එකක් විදිහට ඒක දාන්න. ඊට පස්සේ ඔයාලා එන්න පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට තියෙනවා add tags කියලා. මෙන්න මෙතන. මෙතන ඔයාලා දැන් මුලින්ම මෙතනම හොඳ title එකක් දාගන්න ඕනේ. දැන් මම හිතන්නේ මෙහෙම දාගත්ත කියලා how to make money online. how to make money online. just keyword මේ title එක. හරිද? දැම්මට පස්සේ ඔයාලා පල්ලෙහාට එන්න. මේක ගැන හිතන්න එපා මේ vidIQ කියන extension එක. ඒකට වඩා TubeBuddy එක use කරන විදිහ ගැන තමයි මම මේකෙදි පෙන්නන්නේ. ඊට පස්සේ මේ tech tools කියලා තියෙනවා. ඒක click කරන්න. click කරාට පස්සේ ඔයාලට automatically එනවා මෙන්න එහෙම load වෙනවා මුලින්ම. loading වුණාට පස්සේ අපි බලමු කොහොමද keywords ටික කියලා. wow super. දැන් ඔයාලට ඇවිල්ලා තියෙන සම්පූර්ණයෙන්ම මේ how to make money online කියන keyword එකට වීඩියෝ එක rank කරගන්න අවශ්‍ය වෙන keyword set එක. ඒ කියන්නේ අපි කියනවා tags list එක. මේ tag list එක ඔයාලා use කරනකොට ඔයාලා හොඳට මතක තියාගන්න මේකේ මුලින්ම තියෙන keywords ටික තියෙනවා. නැත්නම් අපිට keyword disco එක use කරන්නත් පුළුවන්. දැන් keyword disco එක සහ relevance කියන මේ දෙකම තියෙනවා. අපි relevance එක එහෙම නැත්නම් keyword disco එක. දැන් මේ keyword disco එක කියන්නේ අපි නිකන් ඒකට icon එකට click අරන් ගියොත් එහෙම මෙතනදී මෙයාලා ස්කෝ එකක් පෙන්නනවා අගයක්. කියන්නේ keyword එක ඉස්සරහ green කොළ පාටට number එකක්, කහ පාට රෝ තැඹිලි පාට number එකක්, රතු පාට number එකක්. හරිද? අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. හරි. දැන් ඔයාලට පේනවා keyword score කියන එකට අපි ආවොත් keyword වල score කොහොමද කියලා. green icon එකේ 100% ගොඩක් ඒවට තියෙනවා. පල්ලට යන්න එයාගේ ටිකක් අඩු වෙන ගතියක් පෙන්නනවා. දැන් මෙතන keyword disco එකට ඔයාලා ආවොත් එහෙම ඒ කියන්නේ අපේ title එකට ගොඩාක්ම ගැලපෙන ඒ වගේම මේක සාමාන්‍ය වැඩිපුරම search කරන මිනිස්සු වැඩිපුරම search කරන සහ අපේ title එකට වැඩිපුරම ගැලපෙන text list එක තමයි මුලින්ම අපිට පෙන්නන්නේ. ඒක තමයි keyword disco එක ගොඩක් වැඩි. හරිද? ඔයාලා relevant කියන එකට දුන්නත් ඔයාලා keyword disco එකට දෙන්න අනිවාර්යෙන් ඒ කියන්නේ මතක තියාගන්න. මොකද නැත්තම් ඔයාලා pro version එක ගැනීමේ කිසිම තේරුමක් නැහැ. keyword disco එක බලන්න වැඩි keyword disco එකක් තියෙන tag list එක use කරන්න. ඉතින් මුලින්ම තියෙන text ටික මම keyword disco එක අනුව මෙතනදී මෙහෙම select කරගෙන යනවා.
මෙන්න මෙහෙම ඔයාලට සිලෙක්ට් කරගෙන යන්න පුළුවන්. සිලෙක්ට් කරගෙන ගිහින් ඔයාලට පුළුවන් වීඩියෝ එක හරියට ඉතුරු ටික ටයිටල් එක ඩිස්ක්‍රිප්ෂන් එකත් ඕකේ කරලා අප්ඩේට් කරලා ඔයාලට පුළුවන් ටෙක්ස්ට් ටික මේ විදිහට දාගන්න. ඉතින් මේක තමයි ඇත්තටම ටෙක්නික් එක. ඉතින් keyword TubeBuddy කියන tool එක ඔයාලා නිකම්ම කියන්නේ normal විදිහට use කරනවා නම් මෙහෙම අප්ඩේට් කරන්නේ නැතුව ඔයාලට පෙන්වන්නේ ටෙක්ස්ට් තුනයි. ඒ වගේම ඒක රිලෙවන්ස් අනුව තමයි පෙන්වන්නේ. keyword score එක ගොඩක් කලකට මට මතක විදිහට බලන්න බෑ. ඉතින් මුල් ටෙක්ස්ට් තුන විතරයි බලන්න පුළුවන්. ඉතින් මං හිතනවා TubeBuddy tool එක හරහා වීඩියෝ එකක් YouTube එකේ first page එකේ first ranking ගන්න විදිය ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. ඉතින් පුළුවන් අය buy කරන්න. ඉතින් මං කාටවත් බල කරන්නේ ඔයාලගේ channel එක draw කර ගැනීම ඔයාගේ අතේ තියෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕන දෙයක් තියෙනවා. මේ කිසිම tool එකක් use කරන්නේ නැතුව YouTube එක කරන කට්ටිය ඉන්නවා. හැබැයි මම මේ කියන්නේ අපිට ඉක්මනට මේ දවස්වල දැන් මේ තියෙන සිටුේෂන් එකත් එක්ක අපිට ඉක්මනට ඩොලර් කීයක් හරි ඕනේ. ඉතින් ඉක්මනට ඩොලර් කීයක් හරි එන්න channel එක ඉක්මනට දැන් මොනිටයිසේෂන් අරන් තියෙන channel එකක් නම් ඉක්මනට ලොකු income එකකට යන්න අවශ්‍ය නම් ඔයාලට ලොකු views ප්‍රමාණයක් ඕනේ. ලොකු views ප්‍රමාණයක් ඕන කියන්නේ ඔයාලට හරි ලොකු audience එකක් අල්ලගන්න ඕනේ. ලොකු audience එකක් අල්ලගන්න මේ වගේ text ටිකක් දාලා ඔයාලා වීඩියෝ එක රෑන්ක් කරගෙන ගේමක් ගහන්න ඕනේ. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.